ප්‍රවීණ රංගන ශිල්පී ජැක්සන් ඇන්තනි මහතා ඇතුළු තිදෙනෙකු ගමන්ගත් මෝටර් රථයක් වල්ලලියෙකුගේ ඇඟේ හැපීමෙන් එම පිරිස තුවාල ලබා රෝහල්ගත කර ඇත. අනුරාධපුර තලාව මාර්ගයේ ගමන් කරමින් සිටියදී මෙම අනතුර සිදු වී ඇත. අනතුරත් සමග අලියා වාහනේ වහලේ උඩට ඇද වැටීමෙන් වාහනයට දැඩි අලාභහානි සිදු වී තිබේ. මේ අතර අග්‍රාමාත්‍ය ධූරය සහ කැබිනට් මණ්ඩලය පත් කිරීමේ අවස්ථාව ලබා දෙන්නේ නම් කෙටි කාලයකට ආණ්ඩුවක් පිහිටුවීමට තම පක්ෂයේ සූදානම් බව ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා සඳහන් කරයි. කෙටි කාලයක් සඳහා පිහිටුවන එම පාලනය තුළදී ඉතා කෙටි කාලයක් තුළ මෙරට මූලික ගැටලු වූ ඉන්ධන, ගෑස්, කිරිපිටි, විදුලිය ආදී ගැටලු ඉතා කෙටි කාලයක් තුළ විසඳා දීමට සූදානම් බවද හෙතෙම පැවසීය. නමුත් එම පාලනය යටතේ සියලු ප්‍රශ්න විසඳන බවට තමන් නොපවසන බවද හෙතෙම සඳහන් කළේය. අම්බලන්තොට නගරයේදී පැවති ජාතික ජනබලවේග විරෝධතා පාගමනක් අමතමින් හෙතෙම මේ බව සඳහන් කර සිටියේය. මේ අතර මෝදුරල ගොඩට පැමිණීම හේතුවෙන් ගාලුපාර අම්බලන්ගොඩ මාදම්පේ උස්මුදලාබ හන්දියේ සිට දෙහිවල දක්වා වූ පාර වසා දමා තිබේ. පොලිසිය රියදුරන්ගෙන් ඉල්ලා සිටින්නේ විකල්ප මාර්ග භාවිතා කරන ලෙසයි. දෙහිවල අම්බලන්ගොඩ ගාල් ඇතුළු ප්‍රදේශ රැසක මෝදුරල ගොඩට පැමිණවීම හේතුවෙන් ගමනාගමනයට දැඩි බාධා එල්ල වී තිබේ.